අපි ඉස්සරලම් බලමු ආප් එක හදන්න අපිට මොනවද ඕන කරන දේවල් කියලා. අපිට ඕන කරනවා හාල් පිටි, පෝල් කිරි, පෝල් වතුර, ඊට අමතරව අපිට ඕන වෙනවා මාරි බිස්කට් දෙකක්, සීනි තේ හැන්දක්, ඊට තේ හැඳි කාලා. අපි දැන් හාල් පිටි එක භාජනයකට දාලා ඒකටම අපි මාරි බිස්කට් දෙක කුඩු කරලා එකතු කරගන්නවා. හොඳට මාරි බිස්කට් දෙක හොඳට කුඩු වෙන්න පොඩි කරලා දාන්න ඕන අපි. හොඳට පොඩි කරේ නැත්නම් අපිට කෑලි හිටිනවා. කෑලි හිට්ටොත් අපේ ආප් එකේ වටේ කාර වෙන කට්ටි තමයි තියෙන්නේ. ඒ හින්දා අපි හොඳට කුඩු කරලා සීනි ඊස්ට් දෙකත් ඒකටම එකතු කරගන්නවා. ඊට පස්සේ අපි පොල් වතුර ටික දාලා හොඳින් අතින් කලවම් කරගන්න ඕනේ. හොඳින් අතින් කලවම් කරන ගමන් අපි ඒකට පොල් කිරි ටික එකතු කරගන්නවා. පොල් කිරි ටික ටික එකතු කරගන්න ගමන් හොඳින් කැට ගැහෙන්නේ නැති වෙන්න අපි හොඳට පොඩි කරගන්න ඕනේ. කැට පොඩ්ඩක්වත් හිටින්න නැති වෙන්න අපි ඇඟිලි තොඩු වලින් ඒක හොඳට පොඩි කරගන්න ඕනේ. අපිට මාරියකේ කුඩු කෑලි වගේ තිබුණා නම් අපිට මේ අවස්ථාවේ පොඩි කරගන්න පුළුවන් ඒක. අපි දැන් බලමු මේ ආප් එකේ පදම. ආප් එකේ ඇඟිලි වල ආප් මිශ්‍රණේ මේ ඇඟිලි ගල්වලා මෙහෙම උඩට ගත්තාම ආප් එක මිශ්‍රණය උඩ ඇඟිලි වල තැවෙන ප්‍රමාණය තමයි අපේ ආප් මිශ්‍රණයේ පදම වෙන්නේ. වැක්කිරෙන්නෙත් නැති ඇඟිලි වල ගොඩාක් ඝනවට හිටින්නෙත් නැති පදම තමයි ආප් මිශ්‍රණයේ පදම වෙන්නේ. අපි දැන් මේක හොඳ පිරිසිදු ලන්ච් ෂීට් එකකින් පත්තර පිටුවකින් වහලා හොඳට ගැට ගහලා පැය දෙකක් අපි මේක පිපෙන්න තියෙනවා. අපි දැන් මේ ගත්තේ පැය දෙකකට පස්සේ පිපුණ ආප් මිශ්‍රණය. අපි බලමු කොහොමද මේක පිපිලා තියෙන්නේ කියලා. බලන්න බුබුලු දාලා ලස්සනට පිපිලා තියෙන විදිය. මේ පදම තමයි අපිට පිපිලා තියෙන්න ඕන. දැන් අපේ මේ ආප මිශ්‍රණය ඝන වෙලා තියෙන්නේ. පිපෙනකොට ආප මිශ්‍රණය ඝන වෙනවා. අපි ඒකට ලුණු තේ හැන්දක් එකතු කරලා තව පොල් කිරි ටික ටික දාලා අපි මේ ආප මිශ්‍රණය ලිහිල් කරගන්න ඕනේ. ඝන බව අඩු කරගන්න ඕනේ. නැත්නම් ආප් එක කට්ට වගේ ගොඩාක් ඝනවට තමයි තියෙන්නේ. සැහැල්ලු ආප්යක් වෙන්නේ නැහැ. අපි හැන්දකින් මෙහෙම කලවම් කරන ගමන් උඩට උස්සලා බලන්න ඕනේ හිමීට කොහොමද ආප මිශ්‍රණය පදම් වෙලා තියෙන්නේ කියලා. ආප මිශ්‍රණේ යාන්තම් හැන්දේ දැවටිලා තියෙනවා නම් ඒක තමයි අපේ ආප මිශ්‍රණයේ පදම. බලන්න හැන්දත් පේනවා අපිට ආප මිශ්‍රණයේ උඩින් දැවටිලා තියෙනකොට. බලන්න උකු ගතිය ගොඩක් අඩුයි. අපි දැන් තාච්චියක් ලිපේ තියලා ලිප ඔන් කරලා ගින්දර මධ්‍යම ප්‍රමාණයට තියාගන්න ඕනේ. අපි ඒකට තෙල් තාච්චිය රත් වුණාට පස්සේ තෙල් ස්වල්පයක් දාලා ඒක අපි හොඳට වහලා තියන්න ඕනේ. හොඳට රත් වුණාට පස්සේ තමයි අපි තෙල් දාන්නේ. තෙල් පොඩ්ඩක් දාලා ඒක හොඳට අපි උඩ වහන තැටියෙන් වහලා තියන්න ඕනේ. ඒක හොඳට තාච්චිය ඇතුලේ රත් වුණාට පස්සේ අපි පිරිසිදු රෙදි කෑල්ලක් අරගෙන ඒක වටේට යවන ගමන් හොඳට තාච්චියට දැනෙන විදිහට පොඩ්ඩක් තද කරලා පිහ දාන්න ඕනේ. දැන් තාච්චිය පොඩ්ඩක් නිවෙන්නැල්ලා අපි ඒකට ආප මිශ්‍රණය දාන්න ඕන. අපි ගොඩාක් රසින් තියෙද්දි අපේ මිශ්‍රණය දාන්න. එතකොට අපිට ගලව ගන්න අමාරුයි. පොඩ්ඩක් නිවෙන්න ඇරලා තමයි දාන්නේ. දැන් බලමු අපි කොහොමද ආප මිශ්‍රණය දාලා කලවම් කරන්න කියලා. තාච්චිය වටේට මෙන විදියට ලස්සනට ආප්පයක් එන්න කලවම් කරගන්න ඕනේ. වටේම රවුමම යවන්න ඕනේ. ඊට පස්සේ අපි හොඳට වහලා තියලා විනාඩි 2ක් විතර වහලා තියන්න ඕනේ. වටේ දාරේ කර වෙන තමයි අපේ ආප්පේ හොඳට ඉඳලා තියෙන්නේ.
තවම වටේ කර වෙලා තියෙනවා මදි. අපි තවත් චුට්ටක් තියලා ගමු. දැන් බලන්නකො දැන් අපේ වටේ හොඳට කර වෙලා තියෙන්නේ ආප් එකේ. අපි දැන් මේක ආප් පත්තෙන් හොඳට වටේ බුරුල් කරලා ඉවර වෙලා අපි ආප් ගමු එළියට. වටේ බුරුල් කරපුවම අපිට ආප් නිකම්ම ගන්න පුළුවන්. ලේසි. අන්න බලන්න කොහොමද අපේ ආප් ගැලවිලා ආවේ කියලා. අපි බලමු තව පාරක් ආප් එකක් හදලා. අපිට වටේ බුරුල් කරපුවාම ලස්සනට ඒක ගලව ගන්න පුළුවන්. අපි මාරි බිස්කට් දෙක එකතු කරන්නේ මෙන්න මේ වටේ ලස්සනට කර වෙලා හොඳට ලස්සනට තියෙන්නේ. නැත්තම් මේක අපේ ආප්පේ මේ ලිපෙන් අයින් කරපු ගම ටික වෙලාවක් යද්දී ආප්පේ තට්ටේ හැලෙනවා. පණ නැති ගතියක් වගේ එනවා. මේක ලස්සන තට්ටේ හිටින්න තමයි අපි මේ මාරි දෙක එකතු කරන්නේ.